මම ඕන කෙනෙකුට කියලා ඇවිල්ලා නැත්නම් ඒක try කරන්න. බෙස්ම තමයි. මම ඒක සාහිතිය කරනවා. කොහොමද සර් එයාට එයාක ඇත්තටම සුපර් මං බලාපොරොත්තු වුණාටත් වඩා හොඳයි. මම හොයාගන්න ඉන්ටර්නෙට් එකෙන් තමයි. නමුත් අනිතට ආවන් පස්සේ හොඳටම වැඩේ කෙරුණා. සර්විස් එක සුපර්. කවුරු හරි ඕන කෙනෙක් ඉන්නවා නම් මෙතෙන්ට එන්න මම රෙකමන්ඩ් කරනවා. මෙතන බෙස්ම විදියට සර්විස් එකත් හොඳයි. හැමදේම හොඳට කරනවා. Number 1 Hair Solutions Center in Sri Lanka. You Shine Hair Solutions Private Limited.